කොළඹ පැත්තට යනකොට හැමදාම බලාගෙන යන්නේ. අර චිල්ඩ්‍රන් පාක් එකේ හැම කාර් එකම මිනිහා බුදි. හැම කාර් එකම මිනිහා බුදි ගෑණි ඔන්චිලි පදිනවා. ඒකි පැදලා පැදලා ආවහම මේකා කාර් එක පදිනවා මගක් යනකම්. ඊට පස්සේ මේ ඔළුවට තට්ටු කරලා මිනිහාගේ කපටි කෛරාටික කොමට ඔළුවට තට්ටු කරලා හීන් විදිහට මෙහෙම අත පහළට ගෙන ආපුවාම කන දිහෙන් අත ගෑවිලා එන්න මේ ගොනා රැවටෙනවනේ. මේ ගොනා රැවටෙනවා. මේ අත ගිහිල්ලා උයන්න බෑ නේද? මොන හරි අරන් යන් සරල දෙයක් ඉතින්. කැමති දෙයක් ගන්න තියෙන්නේ. සරල දෙයක් කිව්වට බරට බරේ එනවා මේ ගි හෝටලෙට ගිහින්. ඔව්. ඕවට ගෙවන්න සල්ලි කෝ? මිනිහා වැඩ කරන තැන හොරා කනවා පුතා. අල්ලස් ගන්න පොලිස් නිලධාරියෙක් ඉන්නවා නම් ඒක හොරා කන්නෙම ගෑණිව සන්තෝෂ කරන්න.